Rashi's Cookery. හායි කොහොමද නදත් ඔයාලා රෂීස් කුකරි YouTube channel එකට මම වෙනදා විදියටම ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. සුපුරුදු විදියටම මම අදත් රස කෑමක් තමයි ඔයාලට අරගෙන ආවේ. මේක ඔයාලට මේ වගේ ආර්ථික අපහසුතා කාලෙක ඉතාමත් රසට නිවස හැමෝටම එකතු වෙලා ලේසියෙන් පහසුවෙන් හදාගෙන කන්න පුළුවන් ඉතාම රසවත් කෑමක්. ඒ නිසා ඔයා අනිවාර්යයෙන්ම මේ රෙසිපි එක try කරන්න කියලාත් මම කියනවා. මම හදන්නේ රසමලස් ටොමැටෝ රයිස් එකක්. ඔයාලට මේකට විශේෂයෙන්ම අවශ්‍ය වෙන්නේ තක්කාලි විතරයි. ඒ නිසා අනිවාර්යයෙන්ම try කරන්න. අපි බලමු කොහොමද මේ රසමලස් ටොමැටෝ රයිස් එක හදාගන්නේ කියලා. අපිට මේ විදිහට උයාගත්ත බත් අවශ්‍ය වෙනවා. ඒ වගේම අමු මිරිස්, ලුණු, කරපිංච ටිකක්, රම්පේ, සුදු ලුණු, ඒ වගේම තක්කාලි ගෙඩියක් පොඩියට කපාගෙන, ඒ වගේම පොල් කිරි සහ මිරිස් කුඩු, මේ ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ මූලිකවම හදාගන්න. මම මුලින්ම මේ විදිහට පෑන් එකක් තියාගන්නවා ලිපේ. ඊට පස්සේ මම මේකට තෙල් මේස හැඳි 2ක වගේ ප්‍රමාණයක් එකතු කරනවා. ඔයා කැමති නම් මේකට බටර් උනත් භාවිතා කරන්න පුළුවන්. එතකොටත් මේක ගොඩක් රසයි. තෙල් ටික මේ විදිහට රත් වීගෙන එද්දි මම මේකට දුරු ටිකක් එකතු කරගන්නවා. දුරු තේ හැන්දක වගේ ප්‍රමාණයක් තමයි මම එකතු කරගත්තේ. ඒ වගේම ඔයාට අබ උනත් භාවිතා කරන්න පුළුවන්. මම මෙතනදී අබ කුඩු තමයි භාවිතා කරේ. ඊට පස්සේ අපි මේක මේ විදිහට තෙලේ බැදගමු. මේ විදිහට තෙලේ විනාඩියක් විතර බැදගත්තට පස්සේ මම මේකට පොඩියට කපාගත්ත ලුණු ගෙඩියකුත් එකතු කරනවා. ඒ වගේම සුදු ලුණු, අමු මිරිස්, කරපිංචා, රම්පේ මේ වෙලාවෙදිම එකතු කරන්න. මේ විදිහට කලවම් කරමින් හොඳින් ටෙම්පරාදුව හදාගන්න. මෙන්න මේ වගේ ප්‍රමාණයක් වෙනකන් ඔයා මේක හොඳින් ටෙම්පරාදු කරගන්න. දැන් මම මේකට තක්කාලි ටිකත් එකතු කරගන්නවා. තක්කාලි ගෙඩි 2ක වගේ ප්‍රමාණයක් මම ගත්තා මේකට. මිරිස් කුඩු මේස හැන්දකුත් මම මේ වෙලාවෙදිම එකතු කරගන්නවා. ඒ වගේම ලුණු තේ හැන්දකුත් දාගන්න. අපි මේක ග්‍රේවි මික්ස්චර් එකක් විදියට තමා හදාගන්න ඕනේ. ඒ නිසා අපි මේ තක්කාලි ටික හොඳින් තඹ ගන්න ඕනේ. මම දැන් මේකට පොල් කිරි කෝප් එක වගේ ප්‍රමාණයක් එකතු කරගන්නවා. ඊට පස්සේ මේ විදියට ටිකක් කලවම් කරලා පියනකින් වහලා මම විනාඩි 5ක් විතර තියලා තියෙනවා. මේ විනාඩි 5කට පස්සේ ඔයාලට පේනවා ඇති මේකේ පදම කොහොමද කියලා. තක්කාලි කෑලි විදියට තියෙනවා නම් හැන්දෙන් ඔයා පොඩි කරගන්න. මෙන්න මේ විදියට ග්‍රේවි එකක් විදියට තමයි අපි හදාගන්න ඕනේ. දැන් මම මේකට පිසගත්ත බත් කෝප්පය එකතු කරා. මම මේකට කීරි සම්බ බත් තමයි ගත්තේ. ඔයාට ගෙදර තියෙන ඕනම හාලක් මේකට භාවිතා කරන්න පුළුවන්. අඩු වියදමින් ගෙදරදිම හදාගෙන කන්න පුළුවන් රසවත්. ඒ නිසා ඔයත් අනිවාර්යයෙන්ම try කරන්න මේ රයිස් එක හදාගන්න. මේ වෙලාවේදී කැමති නම් ඔයා මේකට ගම්මිරිස් කුඩු ටිකකුත් එකතු කරගන්න. මේ විදියට හොඳින් කලවම් කරගන්න. දැන් අපි බත් එක හදාගෙන ඉවරයි. මේ තියෙන්නේ මං හදාගත්ත රසම රස ටොමැටෝ රයිස් එක. ඔයාට ගෙදරදීම ලේසියෙන් හදාගෙන කන්න පුළුවන් ගොඩාක් රසවත් මේ බත් එක. ඒ නිසා අනිවාර්යයෙන්ම try කරන්න. try කරලා හොඳයි නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එක පහලින් කමෙන්ට් එකකුත් දාන්න. මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් ඔයා මේ දැන්ම subscribe කරන්න. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. ඊළඟ දවසේ අපි තවත් රසවත් රෙසිපි එකකින් හමු.